ඔවුන් ටෙස්ට් තරඟාවලියේ පරාජයේ වාඩුව ලබා ගන්නවා එක්දින තරඟාවලිය තුළ 2-0 හැටියට ප්‍රබල ඕස්ට්‍රේලියාව පරාජයට පත් කරමින් සමත් වෙනවා ශූරතාවයේ හිමිකම් කියන්නට. දැවී යනවා මේ අවස්ථාවේදී. පන්දුව කඩුල්ලේ වදින්නේ දුනිත් වෙල්ලාලගේ මේ යෞවන ක්‍රීඩකයා. තමාට එරෙහිව ඉංග්‍රීසි හතරේ පහරක් එල්ල කළා මිඩ් කලාපයේ. ඔය නැති කතාවේ අවසන වෙනසුම විස අධික අඩුවේ නටු ඇනුරු Oh, clean bowl. Come on Vella, come on Vella. ඔය තමයි දැවි බැස ගන්න කියන දේ. වෙල්ලා ඒ ඉස්තු කළ ආකාරය තමයි අපිට දකින්න ලැබෙන්නේ. මෙතෙක් වේලා ඔහුට පන්දුවට පහර දීමෙන් සිටි ස්මිත් ලකුණක් ලබා වෙනුවෙන්. දැවී යනවා මේ අවස්ථාවේදී ඇඩම් සැම්පා පන්දුව කඩුල්ලේ වදින්නේ දුනිත් වෙල්ලාලගේ තමාගේ හතරවන කඩුල්ල බිඳ දමනවා. මේ තරුණ ක්‍රීඩකයා යොවුන් ක්‍රීඩකයා පන්දු ඕවර 7යි පන්දු 2යි ලකුණු 35කට කඩුළු 4ක්. ඒ අනුව ශ්‍රී ලංකා කණ්ඩායම ඕස්ට්‍රේලියාව පරාජයට පත් කරනවා. දැවැන්ත ලකුණු 174ක ජයග්‍රහණයක් ලබා ගන්නවා කොළඹ ආර් ප්‍රේමදාස.